මොනවාදත් ඔයාලව ආදරයෙන් K.K Food Diaries වෙත පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම අරගෙන ආවේ රසම රස චිකන් බිරියානි එකක්. ලේසියෙන්ම කිසිම වාදනයක් පාවිච්චි කරන්නේ නැතුව රයිස් කුකර් එකේ හදාගන්න විදිහ. ඔන්න ඒ වගේම බිරියානි එකට අවශ්‍ය බිරියානි පවුඩර් එකත් හදාගන්න පුළුවන් ලේසිම ක්‍රමයක් අද මම කියලා දෙනවා. ඉතින් මේ බිරියානි එකට අවශ්‍ය සියලුම අමුද්‍රව්‍ය ටික පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. එතනින් ගන්න. ඉතින් මේ රසම රස චිකන් බිරියානි එක හදාගන්න ඔයාලා මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳී ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම චිකන් ටික හොඳට සීසන් කරගන්න ඕන. මම මෙතන චිකන් ග්‍රෑම් 750ක් අරන් තියෙනවා. හොඳට සෝදලා පිරිසිදු කරගෙන දැන් මම මේකට එකතු කරගන්නවා මිරිස් කුඩු තේ හැඳි එකක්. ඒ වගේම කහ කුඩු තේ හැඳි එකයි. ගමිරිස් කුඩු තේ හැඳි භාගයයි. තලාගත්ත ඉඟුරු සුදු ලුණු මේස හැඳි එකයි. ලුණු තේ හැඳි එකයි. මෙන්න මේ ටික එකතු කරගන්න ඕන. ඒ වගේම යෝගට් හරි කිරි හරි මේස හැඳි දෙකක් එකතු කරගන්න. ඔයාලා දෙහි යුෂත් ගන්න ඕන තේ හැඳි භාගයක් විතර. දැන් ඔයාලා අතින් හොඳට මෙන්න මේ විදිහට මේ ටික කලවම් කරගන්න ඕන. විනාඩියක් විතර හොඳට කලවම් කරගන්න. අපි මේ දාපු අමුද්‍රව්‍ය සේරම මේ චිකන් එකට උරා ගන්නකම් හොඳට කලවම් කරගන්න ඕන. ඔන්න මේ විදිහට කලවම් කරගෙන ඉවරනාට පස්සේ අපි මේක පියනකින් වහලා පැය භාගයක් විතර ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියාගන්න ඕන. ඔන්න අද මම බිරියානි එක හදන්න බාස්මති හාල් කිලෝ එකක් පාවිච්චි කරනවා. ඔයාලා මේ හාල් ගන්නකොට බෙරි නොවන හාල් වර්ගයක් තෝරලා ගන්න. ඒ වගේම හාලට ටිකක් හිනිවට තියෙන්නත් ඕන. දැන් මම මේ හාල් එකට වතුර කප් දෙකක් එකතු කරනවා. හාල් ප්‍රමාණයට වඩා ටිකක් වැඩියෙන් වතුර එකතු කරලා අපි මේක පෙඟෙන්න පැය භාගයක් විතර තියාගන්න ඕන. ඔන්න දැන් අපි යමු බිරියානි පවුඩර් එක හදාගන්න අවශ්‍ය අමුද්‍රව්‍ය බලන්න. අපිට මුලින්ම ඕන කරනවා බේ ලීෆ් කොලයක්. බේ ලීෆ් කොලයක් නැත්නම් රම්පෙ කොළ චුට්ටක් ගන්න. ඒ වගේම කුරුඳු කෑලි දෙකක් තුනක්, ගම්මිරිස් තේ හැඳි එකක් සහ කොත්තමල්ලි මේස හැඳි එකක්. ඒ වගේම අපිට ඕන කරනවා සාදික කෑල්ලක් සහ කරාබුනටි තුනක්, කරදමුංගු කෑලි 5. ඒ වගේම සුදුරු තේ හැඳි එකයි මාදුරු තේ හැඳි එකයි ඕන කරනවා. මෙන්න මේ තියෙන්නේ බිරියානි මල. මේකට කියන්නේ බිරියානි මල කියලා. මේක තමයි බිරියානි වල විශේෂත්වය. මේක තිබ්බත් නැති වුණත් කමක් නැහැ. ඒ වගේම කරපිංච කෑලි දෙක තුනකුත් ඕන කරනවා. ඔන්න දැන් අපි භාජනයක් ලිපේ තියලා මෙන්න මේ විදිහට කුළු බඩු ටික සේරම එකට එකතු කරලා අපි මේක බැද ගන්න ඕන. ලිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගන්න. අපි මේක බදින්නේ අපිට බ්ලෙන්ඩ් කරගන්න ලේසි වෙන්න. මේක ගොඩාක් වෙලා බදින්නේ නැහැ. විනාඩි 3ක් වගේ හොඳටම ඇති. ඔන්න දැන් බැදගත් කුළු බඩු ටික මේ වගේ බ්ලෙන්ඩර් ජායකට එකතු කරලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඔන්න මේ තියෙන්නේ පවුඩර් එකක් වෙනකම් බ්ලෙන්ඩ් කරගත්ත අපේ කුළු බඩු ටික. අපි මේක දැන් එකතු කරගන්නවා. මිරිස් කුඩු තේ හැඳි එකයි, කහ කුඩු තේ හැඳි භාගයයි. මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. මෙන්න මේ විදිහට මේ මිරිස් කුඩු ටිකට එකතු කරගන්නවා. අපි හදාගත්ත පවුඩර් එක එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ඔන්න දැන් අපේ බිරියානි පවුඩර් එක ලෑස්ති. ඔන්න දැන් මම මෙන්න මේ විදිහට රයිස් කුකර් එක ඔන් කරලා මේක ටිකක් රත් වෙන තියාගන්නවා. රත් වුණාට පස්සේ මම මේකට එකතු කරගන්නවා ගිතෙල් මේස හැඳි එකක්. ගිතෙල් මේස හැඳි එකත් එකතු කරලා ඒකට ටිකක් රත් වුණාට පස්සේ මම ඊළඟට එකතු කරගන්නවා මේකට තෙල් මේස හැඳි එකක්. පොල් තෙල් ගන්නවා නම් හොඳයි. තෙල් ටිකත් එකතු කරලා ටිකක් රත් වෙනකම් මේ විදිහට තියාගත්තට පස්සේ මම තලාගත්ත ඉඟුරු සුදු ලුණු පේස්ට් එකත් එකතු කරනවා. එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕන. ඔන්න මම මෙතන ආයෙත් අරගෙන තියෙනවා සූදුරු තේ හැඳි භාගයයි, මාදුරු තේ හැඳි භාගයයි, ගම්මිරිස් ඇට තේ හැඳි එකක් සහ කුරුඳු කෑලි දෙකක්, කරදමුංගු ඇට 4යි, බේ ලීෆ් කොළ එකයි, බුරියානි මල් එකයි. ඔයාලට මෙන්න මේ ටික එකතු කරගන්න පුළුවන්. එකතු කරගන්න ඔයාලට නැත්නම් තියෙන දේවල් වලින් එකතු කරගන්න. එකතු කරලා මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕන. අපි මේවා ආයෙත් එකතු කරාට පස්සේ රසය ටිකක් වැඩි වෙනවා. ඔන්න ඉතින් මේ තප්පර 20කට විතර පස්සේ මම කපාගත්ත ලුණු ගෙඩිය මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. ලුණු ගෙඩිය එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕන. ලුණු ගෙඩියේ පැහැය ටිකක් වෙනස් වෙනකන් අපි මේ විදිහට හොඳට කලවම් කරගමු. ඔන්න දැන් මේ විදිහට අපේ ලුණු ටික හොඳට තෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට එකතු කරගන්නවා කපාගත්ත තක්කාලි ගෙඩි එකක්. ඒ වගේම කපාගත්ත අමුමිරිස් කරල් 4ක් විතර, කොත්තමල්ලි කොළ සහ මිංචි කොළ වලින් කප් 3න් එකක් විතර මම මෙතන අරගෙන තියෙනවා. ඒ වගේම රම්පේ කෑලි 3ක් විතර එකතු කරගන්න ඕන. රම්පේ සහ කරපිංචත් මේකට එකතු කරගන්න. මේ සේරම වර්ග ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕන.
ඔන්න මේ ටික ටෙම්පරාදු වෙනකන් හොඳට අපි විනාඩි 2ක් විතර රයිස් කුකර් එක වහලා තියාගමු. ඔන්න මේ විදිහට හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට ඊළඟට එකතු කරගන්න ඕන අපි ගෙදර හදාගන්නපු බිරියානි පවුඩර් එක. බිරියානි පවුඩර් වලින් මේස හැඳි 3ක් මෙතන තියෙනවා. ඒ තුනම මම එකතු කරගන්නවා. බිරියානි පවුඩර් ටිකත් එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕන. දැන් ඔන්න හොඳට කලවම් කරගත්තට පස්සේ මම මේකට එකතු කරගන්නවා චිකන් ටික. ඔන්න මේ තියෙන්නේ අපි සීසන් වෙන තියාගත්ත චිකන් ටික. මේ පැය භාගයකට විතර පස්සේ ඔන්න මේ චිකන් ටික අරගෙන අපි මේ චිකන් කෑලි ටික සේරම මේකට එකතු කරගන්නවා. ඔන්න ඔයාලා චිකන් ටික සේරම එකතු කරගත්තට පස්සේ හොඳට කලවම් කරගන්න ඕන. මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ අපි මේකට වතුර එකතු කරන්නේ නැහැ. අපි මේ රයිස් කුකර් එක වහලා චිකන් ටික තැම්බෙන්න විනාඩි 5ක් විතර තියාගන්න ඕන. ඔන්න දැන් මේ රයිස් කුකර් එක වහලා විනාඩියකට විතර පස්සේ අපි චිකන් ටික හදාගත්ත මේ භාජනයටම අපි ආයෙත් වතුර කප් එකක් විතර එකතු කරගන්නවා. මෙන්න මේ විදිහට එකතු කරලා හොඳට කලවම් කරලා මේක තියාගන්නවා. ඕන දැන් මේ තියෙන්නේ මම පැය භාගයක් පෙඟෙන්න තියාගත්ත හාල් ටික. ඔයාලට පේනවා ඇති හාල් ටික හොඳට පෙඟිලා තියෙනවා. මේ හාල් ඇටේ නිකම්ම කැඩෙනවා. දැන් මම මේ හාල් ටික සෝදගෙන එන්නම්. ඉතින් මේ සෝදගත්ත හාල් ටික අපි දැන් එකතු කරගන්නවා රයිස් කුකර් එකට. ඔන්න මම මේ රයිස් කුකර් එක අරින්නේ හරියටම විනාඩි 5කට විතර පස්සේ අපේ චිකන් ටික හොඳට තැම්බිලා තියෙනවා. මම මෙතනින් වෙනම චිකන් කෑලි දෙකක් එළියට අරගන්නවා වෙනම බැදගන්න. මොකද අන්තිමට මට ලස්සනට මේ ටික තියන්න ඕන නිසා පිළිගන්නනකොට ඔයාලා කැමති නම් විතරක් එක කරන්න. නැත්නම් ওই විදිහටම රයිස් කුකර් එකේ තියෙන දෙන්නත් පුළුවන්. ඔන්න මම දැන් සෝදගත හාල් ටික සේරම එකතු කරගන්නවා. හාල් පෙඟෙන්න තියෙන එක අත්‍යවශ්‍යයි අපි රයිස් කුකර් එකේ බිරියානි එක හදනවා නම්. ඔන්න අපි දැන් හාල් ටික සේරම එකතු කරගත්තට පස්සේ අපි චිකන් කප් එකට දාගත්ත වතුර ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ආයෙත් ඒ ටිකත් එකතු කරලා අපි ආයෙත් වතුර ටිකක් එකතු කරගන්නවා. වතුර මෙන්න මේ ප්‍රමාණයට තියෙන්න ඕන. හාල් ටිකේ ප්‍රමාණයටම වගේ වතුර තියෙන්න ඕන. වතුර වැඩිපුර එකතු කරන්න එපා. වතුර ගොඩක්ම අඩුවෙන් ගන්න බලන්න. නැත්නම් අපේ බත්ත බෙරි වෙන්න පුළුවන්. අපි හාල් ටික පොඟවල ගත්ත නිසා වතුර වැඩි එකතු කරන්නේ නැහැ. දැන් මෙන්න මේ විදිහට වහලා බත්ත තැම්බෙන්න තියාගමු. දැන් ඔයාලා මෙන්න මේ වගේ භාජනයක් ලිපේ තියලා තෙල් කප් භාගයක් විතර එකතු කරගන්න. එකතු කරලා තෙල් ටික රත් වුණාට පස්සේ අපි එළියට ගත්ත චිකන් කෑලි දෙක මෙන්න මේ විදිහට බෙද ගන්න ඕන. විනාඩි 3ක් විතර බෙද ගන්න දෙපැත්තම හොඳින්. බෙදගත්ත චිකන් ටික පැත්තකින් තියාගමු. ඔන්න දැන් ඔයාලා මෙන්න මේ විදිහට රෝස් වෝටර් ගන්න. රෝස් වෝටර් මේස හැඳි එකක්. රෝස් වෝටර් නැත්නම් නිකන් නෝමල් වතුර ගන්න. ඊළඟට බිරියානි කලරින් වලින් තේ හැඳි 4න් එකක් එකතු කරගන්න. ඒ වගේම ඔයාලට සැෆ්‍රන් තියෙනවා නම් ගන්න. සැෆ්‍රන් තියෙනවා නම් මේ වගේ ප්‍රමාණයක් අරගෙන එකත් එකතු කරගන්න. එතකොට ගොඩාක් බිරියානි එක තවත් රස වැඩි වෙනවා. මේ සේරම එකතු කරලා හොඳට කලවම් කරගන්න. ඔන්න දැන් මේ හරියට විනාඩි 10කට විතර පස්සේ බත් එක හොඳට තැම්බිලා තියෙනවා. මම දැන් හදාගත්ත කලරින් එක මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ බටර් මේස හැඳි එකකුත් මේ විදිහට එකතු කරගන්නවා. මේ දෙකම එකතු කරලා ආයෙත් බත් එක වහලා විනාඩි 3ක් විතර තියාගන්න. ඔන්න මේ විනාඩි 3කට විතර පස්සේ අපේ චිකන් බිරියානි එක ඔයාලා මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න. කලවම් කරලා යට තියෙන චිකන් කෑලි ඔක්කොම උඩට අරගන්න. මේ විදිහට හොඳට කලවම් කරගත්තට පස්සේ අපේ චිකන් බිරියානි එකේ ලස්සන හොඳට පේනවා. මේ වෙලාවේ ගොඩාක් සුවඳයි. අපි ගෙදරම බිරියානි පවුඩර් එක හදාගත්ත නිසා තමයි මේ තරම් සුවඳ. ඉතින් ඔයාලගේ බත් එක තැම්බිලා මදි වගේ නම් ඔයාලට පුළුවන් උණු වතුර ටිකක් ආයෙත් එකතු කරලා රයිස් කුකර් එක වහලා තියාගන්න. ඒකත් මතක් කරන ගමන් මෙන්න මේ තියෙන්නේ මම කලින් බැදගත්ත චිකන් ටික. චිකන් කෑලි දෙක මේක සරසකන තමයි මම මේ විදිහට බැදගත්තේ. ඒ වගේම මෙතන තියෙනවා කජු සහ ආමන්ඩ් බැදගත්ත කෑලි 5ක්. ඔයාලට කජු ඕන නම් ගන්න පුළුවන්. ආමන්ඩ් නැත්නම් ඒ වගේම වියලි මිදි තියෙනවා. ඒ වගේම බැදගත්ත ලුණු තියෙනවා මෙන්න මෙතන. ඒ වගේම තියෙනවා මිංචි කොළ සහ කොත්තමල්ලි කොළ සරස ගන්න අරගත්ත. ඉතින් ඔයාලට මේ විදිහට ලස්සනට සරස ගන්න පුළුවන්. ඔන්න ඔයාලට මෙන්න මේ විදිහට ලේසියෙන්ම චිකන් බිරියානි එකක් රයිස් කුකර් එකේ ගෙදරම හදාගන්න පුළුවන්. ගොඩක් භාජන අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලත් අදම හදලා බලන්න. මේක හරිම රසයි. ඒ වගේම ඔයාලා මගේ මේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් රසවත් මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු.